අම්මේ මට තනියම ඇඳුම් ගන්න පුළුවන්. මට දැන් අවුරුදු 27ක් වෙනවා. අනේ මේ ඔබ තෝරන ඇඳුම්. ඔහොම හිටහන්. කවුරුත් නැද්ද? මේ දුව. දුව මේ පොඩ්ඩක් මෙහාට එන්නකෝ. ඒ අම්මේ. ඔය උඹ කට වහපන් බූරුවා. මේ අපේ මෙන්න මේ කොල්ලට එහෙම ඇඳුම් තෝරන්න හරි අමාරුයි. පුළුවන් නම් මෙයාට හොඳ අන්ඩර්වෙයර්ස් ටිකක් පෙන්නන්න. මට මල්ලිගේ සයිස් එක පොඩ්ඩක් කියන්න පුළුවන්ද? සයිස් එක කියන්නේ එහෙම නැහැ මේ මොකක් හරි දෙන්න මේ. මොකක් හරි දෙන්න? සයිස් එක කියා බූරුවා. මේ මීඩියම් වගේ. ඉන්න අපි බලමු. කැමති පාටක් කියන්. පාටවල් අවුලක් නැහැ අම්මේ. ඕවා කාටවත් පේන්නේ නැහැ. කාටවත් පේන්නේ? යකෝ උඹ නෙවෙයිනේ ඕවා හෝදන්නේ. ඕවා මම හෝදලා තාප්පේ එල්ලුවට පස්සේ අර එහා ගෙදර සිරියාව දිනක් පේනවා. අද තකහනිය මං මේ උඹ එක්කන් ආවේ. ඒකි දවසක් උඹේ ඔය අන්ඩර්වෙයාර් එකක තිබිච්ච හිල් ගණන් ගණන් කරලා මට පෙන්නුවා. ඒ විතර නම් කමක් නෑ. ඒක කුසුමටත් කියලා. කුසුමගේ ලොකු දූත් දන්නවා. සර් මේක ඇතිද බලන්න? හබ ඕක මදි. අන්න අරකින් 10ක් විතර දාන්න. මූ මේ හඩු ගඳ ගහ හැමදාම එකම තැන් යනවා. මට ලැජ්ජයි. මූ තාම කෙල්ලෙක් වන්න තියෙන හොඳයි..